රසම රස චීස් පිරුණු චීස් කොත්තුවක් කමුද? මෙන්න එහෙනම් ඒකට හොඳම තැන. මේස් ග්‍රිල් රෙස්ටුරන්ට් හිරිවත්ගොඩ. මේ තියෙන එයාලා මෙනු එක. ඉතින් මේකේ රයිස් වර්ග, කොත්තු වර්ග, පැස්ටා වර්ග, බර්ගර්ස්, ඒ වගේම කිඩ්ස් කෝනර් වගේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් මේ තියෙන අපි ඕඩර් කරපු චීස් කොත්තුව. ඉතින් අපි try කරලා බලමු මේ චීස් කොත්තුව මොන වගේද කියලා. ඉතින් ඔයාලට පේනවා මේ චීස් කොත්තුව ගොඩක් ඇත්තටම චීස් තියෙනවා. ඉතින් චීස් කොත්තු කාලා තියෙනවා මාත්. ඉතින් මේක විශේෂ වන්නේ මේකේ ලොකු චීස් ප්‍රමාණයක් චීස් පෝෂන් එක වැඩිපුර දාලා තියෙනවා. ඉතින් ඒක තමයි මේකේ තියෙන විශේෂත්වය. ඉතින් අපි කාලම් බලමු මේ චීස් කොත්තුව රහ කොහොමද කියලා. ඉතින් ඇත්තටම මාර රසයි මේ චීස් කොත්තුව. ඉතින් ඔයාලා try කරලා බලන වෙලාවක ඇවිදින්. මේ තියෙන්නේ මේස් ග්‍රිල් එකේ අපි ඩිනර් අවුට් එකට ආව දවසක්. ඉතින් ඇත්තටම හොඳ ඉන්ටීරියර් එකක් ඇතුලේ තියෙනවා. ඉතින් අපි අද ඕඩර් කළේ නාසි කුරාන් එකක්. ඉතින් අපි බලමු නාසි කුරාන් එක කොහොමද කියලා. තියෙන්නේ අපිට ආව නාසි කුරාන් එක. මේකේ අපිට ජම්බෝ සොසේජස් දෙකක්, ඊළඟට බුල්සායි එකක්, පපඩම්, ඊළඟට සලාදයක් වගේ දේවල් තියෙනවා. ඉතින් අපි try කරලා බලමු කොහොමද මේකේ රස කියලා. ඉතින් ඇත්තටම මේ නාසි කුරාන් ගොඩක් රසයි. ඉතින් ඔයාලා try කරලා බලන්න. මේක පෝෂණ දෙන්නෙට වගේ ප්‍රමාණවත් වෙනවා. ඉතින් ඔයාලටත් මේ වගේ වීඩියෝ හැමදාම බලා ගන්න නම් අපේ Saffron Life Diaries YouTube channel එක හැමදාම එකතු වෙලා ඉන්න..